රාජ්‍ය බැංකු සතුව රුපියල් නැති නිසාද මේ තියෙන්නේ? 70%ක් ගිහිලා තියෙන පොලි අනුපාත ගෙවන්න ප්‍රධාන අරමුණ. අන්තිම වශයෙන් මම අහන්න කැමතියි දැන් අර පොලි අනුපාත වැඩි වීමත් සමග රජයේ පොලි වියදම් විශාල වශයෙන් වැඩි වෙලා තියෙනවා. එතකොට බදු වැඩි කරලා රාජ්‍ය ආදායම වැඩි කරගන්න උත්සාහ ගත්තත් රාජ්‍ය ආදායමේ ප්‍රතිශතයක් හැටියට පොලි වියදමත් විශාල වශයෙන් වර්ධනය වෙලා තියෙනවා. එතකොට අර ප්‍රාථමික ගිණුමේ හිඟය මේ අතිරික්තයක් ඇති කරගන්න ගියත් පොලි වියදම් විශාල වශයෙන් වැඩි නම් ඒකේ තේරුමක් නැති තත්ත්වයක් ඇති වෙනවා. ඒ සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහස. නෑ ඒක තමයි ඉස්සෙල්ලත් කිව්වේ. දැන් පොලි අනුපාතයේ අඩුම තිබිච්ච අවුරුදු දෙකක් තියෙනවා 2020 අවුරුදු දෙකේ. අර දත්ත බැලුවොත් දලදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් විදියට පොලි වියදම අවුරුදු දෙක 70%ක්ද කොහෙද කීයද 100 එකපාරටම 2022 21 අවුරුද්දේ ඒක වැඩි දලදේශීය නිෂ්පාදනයේ විදියට. මට මතක හැටියට ඒක තිබිච්ච 140 50 වගේ 70 මට්ටමට ගිහිල්ලා තියෙන්නේ. ඒ අඩු පොලි අනුපාතයක් කියන එක තීත් තමයි ඒක වෙලා තිබ්බේ. ඒ කියන්නේ පොලි අනුපාතයේ අඩුවෙන් තිබ්බ කියලා රජයේ ඒ කියන්නේ රජයේ ආදායම සාපේක්ෂව දේශීය නිෂ්පාදන සාපේක්ෂව නේ කියන්නේ වියදම් බලන්න ඕන රෙවෙනියු එකට ආදායම සාපේක්ෂව 20 අවුරුද්දේ 21 අවුරුද්දේ 70%ක් ගිහිලා තියෙන පොලි අනුපාත ගෙවන්න. පොලි ගෙවීම තමයි වියදම. අපිට බලන්න ඕන දැන් පොලි අනුපාත වැඩි කරාට පස්සේ රටේ ආදායමෙන් කොච්චර ප්‍රතිශතයක් යනවද කියන එක ඒ ආදායමෙන් කොච්චර ප්‍රතිශතයක් යනවද කියන එක. ඒක තමයි දැන් මේ අවුරුද්ද අපි බලමුකෝ ඒක. කියන්නේ අපි ගමු දැන් 70%ක් ගියා නම් රජයේ ආදායමෙන් ගිය අවුරුද්දේ පොලිය ගවන. අවුරුදු දෙකේ 100ට අර සප්‍රෙස් කරලා අඩුවට තිබිලා අපි සල්ලිත් අච්චු ගහලා දීලා හොඳටම. ඒ කියන්නේ වැඩිලා තියෙන්නේ ප්‍රධාන හේතුව අයවැය හිගේ වැඩි වීම නිසා. ණයයන් වැඩිපුර අරගෙන නිසා තමයි පොලි ගෙවන්න වැඩි වෙලා තියෙන්නේ. පොලි අනුපාතය වැඩි වෙච්ච ඒක නිසා පොලි අනුපාතය ඒක නිසා තමයි මහ බැංකුවකින් පොලි අනුපාතය තීරණය කරනකොට මහ බැංකුවේ තියෙන රටේ මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම. රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය කියන එක ෆිස්කල් පොලිසි. රටේ මූල්‍ය ප්‍රතිපත්තිය කියන්නේ මහ බැංකුවක් වගේම රටේ මූල්‍ය ප්‍රතිපත්තියට අනුව පොලි අනුපාතය සකස් කිරීම. එතකොට රජයේ මූල්‍ය ප්‍රතිපත්තියට අනුව පොලි අනුපාතය අඩුවෙන් තියාගත්ත නිසා ගිය අවුරුදු දෙකේ හැබැයි සල්ලි අච්චු ගහලා අපි මේ තත්ත්වයට ආවා. මොකද රට ගැන බලන්නේ නැතුව රජය ගැන විතරක් බලලා තමයි කටයුතු කරලා තියෙන්නේ. ඒක නිසා තමයි හේතුවම අර මහ බැංකුවක් ස්වාධීන වෙන්න ඕන කියන්නේ ඕන රටක මූල්‍ය ප්‍රතිපත්තිය කියන්නේ රජය සහ පුද්ගලිකාංශය කියන එක එකතු කරලා රට දිහා බලලා තමයි රටේ මූල්‍ය ප්‍රතිපත්තිය තීරණය කරන්න ඕන. ඒතර මොකද්ද නිවැරදි පොලි අනුපාතය රටට මේ වෙලාවේ උද්දමනය පාලනය කිරීම. ඒක තමයි පරමාර්ථයේ ඒකේ අදහස. ඒතර එහෙම බලුවම තමයි මහ බැංකුවක් ස්වාධීනව රටේ පොලි අනුපාතය තීරණය කරන්න ඕන රටේ අවශ්‍යතාවය බලලා. ඔබතුමා කියුවේ රජයේ පොලි අනුපාතය පොලි වියදම වැඩි වෙන නිසා පොලි අනුපාතය අඩුවෙන් තියාගත්තොත් ඒක රටට කරන හානියක්. ඒතකොට රටේ උද්දමනය වැඩිලා මුළු රටම ඒකට ගෙවන්න වෙනවා රජය. ඒකට තමයි අර කියන්නේ ෆිස්කල් ඩොමිනන්ස් ඉන් මොනිටරි පොලිසි කියලා කියන්නේ ඒක. ඒ නිසා තමයි වැදගත් වෙන්නේ මහ බැංකුවක් රටේ මූල්‍ය ප්‍රතිපත්තිය පොලි අනුපාතය තීරණය කිරීම ස්වාධීනව කරන්න ඕන කියන එක. අදබතුමා මේ තව ප්‍රශ්නයක් තියෙනවා. මේ ආනයනික භාණ්ඩ සම්බන්ධයෙන් යම් තහනමක් මේ වෙනකොට තියෙනවානේ. දැන් ඕකේ මේ සමහර ওই භාණ්ඩ මේ අතරම මේ යම් රැකියා සම්බන්ධ තියෙනවා යම් මෙහෙ නිෂ්පාදනය කරන්නේත් නැහැ. ඉතින් මේ සම්බන්ධයෙන් මොකක් හරි මේ යම් පොඩි සහනයක් මොකක් හරි ඉදිරියේදී වෙනවද මොකක්ද මේ ගැන? ඒක මුදල් අමාත්‍යාංශයේ තමයි ඒක ඒව තහනම් කරලා තියෙන්නේ. ඒගොල්ලෝ සහන දෙන්නෙත් ඒගොල්ලෝ. ඒතර ක්‍රමවේදයක් තියෙනවා. ඒ ෂුගර් සර්කියුලර් තිබ්බනේ අත්‍යවශ්‍ය දෙයක් තියෙනවා. ඒක ගැන ඉල්ලීමක් කළා ඉම්පෝට් කන්ට්‍රෝල් ඩිපාර්ට්මන්ට් එකෙන්. ඒ සාහනේ මං හිතන්නේ දැනටම 700 ගණනකට දීලා තියෙන්නේ. අවශ්‍ය ඒවා මගේ අදහස විතර අවශ්‍ය නෙමෙයි අනවශ්‍යවටත් තව දීලා තියෙනවා. ඒ වෙලාවේ එක එක හේතු ව්‍යාපාරිකයින්ගේ අවශ්‍යතාවල වලට දීලා දෙනවා. මම කියන්නේ අපි තමයි නිර්දේශ කරේ මේ තියෙන විදේශ විනිමය ආදායමෙන් ගැලප ගන්න ඕන නිසා මේ වෙලාවට අත්‍යවශ්‍ය නොවන කියලා හිතන දේවල් ටික සීමා කරන්න කියලා අපි නිර්දේශයක් කරා අපි මහ බැංකුව විසින්. ඒ අනුව මුදල් අමාත්‍යාංශය විසින් යම්කිසි මුලින්ම දැම්ම යම්කිසි බෑන් එකක් ඊට පස්සේ ඉල්ලීම අනුව යම් දේවල් රිලීස් කරලා තියෙනවා. ඉතින් ඒක අන්තිම ප්‍රශ්නේ මම හිතන්නේ අසන්ත had a question ඊට පස්සේ මම මොන්ටර් බෝඩ් මීටින් එක තියෙනවා අපි නඩ පාක්. Governor, this question of I don't know whether it is a radio silence question or not, but there is a feeling in the market that the interest rates are high because
fears of a kind of a restructuring. Is there a possibility of saying that from someday or from definitely saying from one day onward, like let's say from the 1st of November or something, the date that the bonds issued from then that day onwards will not be restructured, or giving some indication to the assurance to the market like that, so that rates can come down? I don't think I can. I mean, I still can't comment on that because I don't know. I mean, that's question. One thing is, even if I knew that, I should not answer that question. Frankly, I simply because we are in the process of negotiations. Yeah, अंतिम प्रश्न. අධිපතිතුමා රජයේ විවි මිලදී ගැනීම මේ වෙනකොට ගැටලුවක් වෙලා තියෙනවා. රජයට බැංකු විසින් මුදල් නිකුත් නොකිරීම නිසා අමාත්‍යවරයා පවසන්නේ රාජ්‍ය බැංකුව මුදල් නිකුත් කිරීමක් කරන්නේ නැහැ. ඒ සම්බන්ධයෙන් කියලා මොකද්ද මේකට ප්‍රතිපත්තිමය තීරණයක් අරන් තියෙනවද නැත්නම් රාජ්‍ය බැංකු සතුව රුපියල් නැති නිසාද මේ තීරණය වෙලා තියෙන්නේ? ඒක මම හිතන්නේ වියලු මණ්ඩල සහ රාජ්‍ය බැංකුව අතර වෙන වාණිජ ගණනුවක් විදිහට තමයි අපි දකින්නේ. ඒක අපි මහ බැංකුවෙන් ඒ ගැන මැදිහත්වීමක් කරන්න අපි රෙගුලේටර්නේ. ඒතර අපි බැංකුව වලට කියන්නේ අරයට නෑ දෙන මෙයාට නැද්ද මෙයාට නෑ දෙන කියලා. අපේ රෙගුලේටර් කෙනෙක් විදිහට අපි යම්කිසි දේවල් අපි කියලා තියෙනවා ණය දෙන ක්‍රමවේද මොනවද කරන්න කියලා. ඒතකොට ඒගොල්ලෝ CPC එකටද පැඩි බෝඩ් එකකට ණය දෙන එක බැංකු දෙක විසින් තමන්ගේ එක්ස්පෝෂර් කනුව ඒ බෝඩ් වලින් තීරණය කළ උද්දයක් මම හිතන්නේ එහෙම තමයි සාකච්ඡා කළා රජයත් එක්ක සාකච්ඡා කළා බැංකුත් එක්ක සාකච්ඡා කළා. ඒක අපි සම්බන්ධ නැහැ. Thank you.